මනුස්සයෙක්ගේ හිත දිනා ගන්න අපි විවිධ වැඩ කරනවා. ලස්සනට ඇඳුම් අඳිනවා. අපේ හෙයාර් ස්ටයිල් එක වෙනස් කරනවා. සමහරවිට හොඳ සුවඳ විලවුන් જાතියක් පාවිච්චි කරනවා. ලස්සන යාන වාහන ගන්නවා. ඒ වගේම සෝෂල් මීඩියා වල අපි ගොඩක් දේවල් පෙන්වන්න උත්සාහ කරනවා. ගොඩක් දේවල් කරනවා. ඉතින් මම මෙන්න මේ පොත කියවුවට පස්සේ තේරුම් ගත්තා. මෙන්න මේ පොත කියවුවට පස්සේ මම තේරුම් ගත්තා. අපි කරන මනුස්සයෙක්ගේ හිත දිනා ගන්න කරන බොහෝමයක් දේවල් වැරදි. එහෙම නැත්නම් ඒකේ ඉෆෙක්ටිව්නස් එක පොඩ්ඩක් අඩුයි කියලා. ඒ කියන්නේ මේ දේවල් වලින් අපිට මනුස්සයෙක්ගේ හිත දිනා ගන්න කොහොම අපහසුයි. හැබැයි ඊට වඩා පහසු ක්‍රම තියෙනවා අපිට මනුස්සයෙක්ගේ හිත දිනා ගන්න, මනුස්සයෙක් දිනා ගන්න කියලා. ඉතින් ඩේල් කානගේ මහත්මයා විසින් රචනා කළ තියෙන How to Win Friends and Influence People කියන මෙන්න මේ පොත කියවුවට පස්සේ මගේ ජීවිතේ ගොඩාක් වෙනස්කම් ඇති වුණා. ඉතින් මිනිස්සු එක්ක වැඩ කරන්නේ කොහොමද කියන මේ මානව සම්බන්ධතාව කොහොමද හොඳට පවත්වාගෙන යන්නේ කියන එක ගැන මට හොඳ අවබෝධයක් ලැබුණා. ඉතින් ඒක ඉංග්‍රීසි භාෂාවෙන් රචනා කරලා තියෙන්නේ. ඔබටත් පුළුවන් නම් මම රෙකමන්ඩ් කරනවා මේ පොත කියවන්න කියලා. අපේ ජීවිතේට ඉතා වටිනාකමක් ඇති කරගන්න පුළුවන් පොතක්. හැබැයි ඔබට එහෙම බැරි නම් මම ඒකේ එන ප්‍රධාන පණිවිඩ කීපයක් අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් Scott 99 Motivation YouTube channel එක බලන හැමෝටම මම ආරාධනා කරනවා අපේ channel එක subscribe කරන්න කියලා. මොකද channel එක බලන අයගෙන් 94%ක්ම තාම subscribe කරලා නැහැ. ඉතින් ඔබ දැනටමත් subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. අනිත් අයටත් ආරාධනා කරන්න මේ channel එක subscribe කරන්න කියලා. ඉතින් ඔබ subscribe කළොත් තමයි මේ වගේ වීඩියෝ එකක් දැම්මහම ඔබගේ අර home page එකට එන්නේ, මේ වගේ එකක් බලන්න අවස්ථාව හම්බෙන්නේ. වගේම ඔබ bell icon එක click කරලා තිබුණොත්, ඒකේ all කියන එක දාලා තිබුණොත් එහෙම අපි වීඩියෝ එකක් upload කරපු ගමන් ඔබට ඔබ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකේ වටිනාකමක් තියෙනවා කියලා හිතනවා නම් ඔබගේ යාළුවන් එක්කත් මේ වීඩියෝ එක share කරන්න. ඉතින් ඒකේ පළවෙනි කාරණය විදිහට එතුමා සඳහන් කරනවා if you want to gather honey don't kick over the beehive කියලා. ඒ කියන්නේ ඔබට මී පැණි එකතු කරගන්න ඕනේ නම් මී වදේට පයින් ගහන්න එපා කියලා. ඉතින් ඒක සාමාන්‍යයෙන් අපි එදිනදා ව්‍යවහාරය ගත්තහමත් අපිට තේරෙනවා නේද? ඒ කියන්නේ මී වදේකට පයින් ගහලා කවදාවත් අපිට මී පැණි එකතු කරගන්න බෑ. ඒ වගේ තමයි මෙතන කියන්නේ අපිට කාගෙන්වත් දෙයක් කරගන්න කියන එක. නමුත් කාගේ හරි හිත දිනා ගන්න ඕන නම් අපිට ඒක එයාගේ හිත රිදවලා යාට තරවටු කරලා එහෙම දිනා ගන්න බෑ. මේකේ සඳහන් කරන කරුණු කීපයක්ම විශේෂයෙන්ම පර්යේෂණ ආශ්‍රයෙන්නුත් සඳහන් කරනවා මිනිස්සු කැමති නැහැ කියලා ක්‍රිටිසයිස් වෙන්න. රයිට්, අපි හිතන් හිටියට අපි එයාව ක්‍රිටිසයිස් කරලා එයාට උදව්වක් කරන්න කියලා. නමුත් මිනිස්සු කැමති නැහැ ක්‍රිටිසයිස් වෙන. මිනිස්සු කැමති නැහැ තමන්ගේ වැරද්දක් දකින්න. තමන්ට වැරද්දක් කියනවට මිනිස්සු කැමති නැහැ. අපි කොච්චර කිව්වත්. ඉතින් ඒ නිසා ඒකෙදි කියනවා කොයි වෙලාවකවත් මිනිස්සුන්ව ක්‍රිටිසයිස් කරන්න යන්න එපා. එහෙම වුණොත් එහෙම ඔබ මේ පුද්ගලයාව නැති කරගන්නවා කියලා. ඒ පුද්ගලයාත් එක්ක තියෙන සමාජ සම්බන්ධතාවය නැති කරගන්නවා කියලා. රයිට්, මේකට හොඳ ලස්සන උදාහරණයක් තියෙනවා ඇත්තටම. උදාහරණ කියන ඇත්ත ජීවිතේ වෙච්ච කතාවක්. ඒ කාලේ මිට අවුරුදු 100කට විතර කලින් පුද්ගලයෙක් ඉඳලා තියෙනවා. ඒ පුද්ගලයාගේ නම Two Guns. රයිට්, ඉතින් මේ Two Guns කියන කෙනා ඔතොරිටිස් වලට හරිම වදයක් වෙලා තිබුණා. ඒ කියන්නේ අපරාධකාරී. ඉතින් මෙයා පබ්ලික් ප්‍රොපර්ටි නැති කරනවා, කියන්නේ විනාශ කරනවා, රයිට්, අනිත් මිනිස්සුන්ගේ සල්ලි හොරගම් කරනවා, රයිට්. ඒ වගේ ගොඩාක් ප්‍රශ්න සමාජයට සිද්ධ කරපු කෙනෙක් තමයි Two Guns කියලා කියන්නේ. ඉතින් දවසක් Two Guns එයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් එක්ක එයාගේ අපාර්ට්මන්ට් එකේ ඉන්නකොට මේක පොලිසියට ආරංචි වෙලා පොලිසිය මොකද කරන්නේ මේ අපාර්ට්මන්ට් එක වට කරනවා. වට කරලා Two Guns announcement එකක් දෙනවා. අපි වට කරලා තියෙන්නේ ඒ වගේ අපාර්ට්මන්ට් එක. ඔයා සරෙන්ඩර් වුණොත් හොඳයි. නැත්තම් අපි ඔබව අල්ල ගන්නවා කියලා. ඉතින් මේ කාරණාව මතු කරාට පස්සේ ඔහු සූදානම් වුණේ නැහැ සරෙන්ඩර් වෙන්න. ඔහු මොකද කරේ? පොලිසියට වෙඩි තියන්න පටන් ගත්තා. පොලිසියනොත් ඒකට ප්‍රතිචාර දක්වන්න පටන් ගත්තා. ඉතින් මේකේ ප්‍රතිඵලයක් විදිහට ගිහිලා වෙඩි වැදුනා. ඉතින් මේ පුද්ගලයාට Two Guns කියන කෙනාට වෙඩි වැදුනට පස්සේ මෙයා මේ ලේ ගලන කෝට් එකක් ඇතිව, ඒ කියන්නේ දැන් හොඳටම ලේ ගලනවා. එයා ලියුමක් ලියනවා පොලිසියට. ඒ ලියුමේ තියෙනවා I have a wet heart under this coat, a wet heart that could harm nobody කියලා. කියන්නේ යා කියනවා මට තියෙනවා තෙතමනේ තියෙන හදවතක් මේ කෝට් එකට යටින් කාටවත් කරදරයක් කරන්නේ නැති කියලා. ඉතින් මේ කතාව මම උඩ ගත්ත මේ ඩේල් කානගේ මහත්මයාගේ මේ පොතෙන් ඒ කතාවේ පරමාර්ථයට, ඒ කතාවේ තේරුම තමයි ඒ වගේ දරුණු අපරාධකාරයෙක්ට
තමන්ව ක්‍රිටිසයිස් කරගන්න ඕනේ උනේ නැති වුණා නම් එයා කැමති උනේ නැත්තම් එයාව ක්‍රිටිසයිස් කරන්න. එයා කිව්වේ නෑ කවදාවත් මම අපරාධකාරයෙක්. එයා කිව්වා මම හොඳ කෙනෙක් කියලා. එහෙම වුණා නම් ඔබ හිතනවද ඔබත් එක්ක එකට වැඩ කරන මේ එච්චර දරුණු අපරාධ කරන්නේ නැති රයිට් පොඩි පොඩි එහෙම වචන කුමාර වෙනවා ඇති. ඔබත් එක්ක ඔෆිස් එකේ වැඩ කරන අය. ඔබත් එක්ක ට්‍රැෆික් එකේ ඉස්සරහා හරි පිටිපස්සේ හරි ඉන්න කට්ටිය පිටිපස්සෙන් හෝන් ගහන අය ඉස්සරහා පොඩ්ඩක් හිමින් යන අය පොඩ්ඩක් ලේන් එක කට් කරලා ඇවිල්ලා ඔයාගේ ඉස්සරහින් දාන කට්ටිය. බස් එකේ යනකොට බස් එකේ වත් එක්ක ගමන් කරන කට්ටිය. මේගොල්ලෝ වාගේ ගෙදර කට්ටිය, වාගේ ස්කූලේ කට්ටිය, යුනිවර්සිටි කට්ටිය. ඒගොල්ලෝ ඔයා හිතනවද ඒගොල්ලන් ක්‍රිටිසයිස් කරනවට කැමති වෙයි කියලා? කොහොමවත් නැහැ. ඉතින් ඒ නිසා පුළුවන් තරම් ක්‍රිටිසයිස් කරන ඔබට කාවාහරි කෙනෙක් දිනා ගන්න අවශ්‍ය නම් කොයි හරි තැනක ඔබට ඉන්ෆ්ලුවන්ස් කරන්න පුළුවන් චරිතයක් වෙන්න ඕනේ නම් ඔබ අනිත් අය කැමති වෙන විදිහේ චරිතයක් වෙන්න ඕන නම් ක්‍රිටිසයිස් කරන එක නවත්තන්න ස්පෙෂලි අනිත් අයව. ඒකෙන් අපි කියන විදිහට ආටිෆිෂල් වේල් එකක් අපි දාගන්න මේ පුද්ගලයාත් එක්ක. ඒ කියන්නේ වේල් අපි දෙන්න අතර පොඩි තියෙනවා තීරුවක්. එතනින් එහා අපි රිලේෂන්ෂිප් එක ග්‍රෝ වෙන්නේ නැහැ. right ඉතින් පරිශ්‍රණ වලින් හොයාගෙන තියෙනවා විශේෂයෙන්ම අපි මේ ඇප්‍රිසියේෂන් වලට අපි කවුරුහරි කෙනෙක් අපිට හොඳ කියනවට කැමති වගේම අපි ඒක පිළිගන්න ඕනේ right කැමති අපිට හොඳ කියනවට ඒ වගේම කවුරුහරි කෙනෙක් අපිව ක්‍රිටිසයිස් කරනවට අපි මාර බයයි කියලා right ඒ වගේම තවත් පරීක්ෂණ වලින් හොයාගෙන තියෙනවා සතෙක්ව වුණත් අපි පනිෂ් කළා එයාට තරවටු කරලා දෙයක් කියලා දෙනවට වඩා එයාත් එක්ක සහයෝගීතාවයෙන් right අපි ට්‍රේනින් එකක් කරොත් මේ ට්‍රේනින් එක ගොඩක් ඵලදායී කියලා සඳහන් කරනවා. ඉතින් කාව හරි අපිට දිනා ගන්න ඕනේ නම් මිනිස්සුන්ව ක්‍රිටිසයිස් කරන එක නවත්තන්න. අංක 1. දෙවෙනි කාරණය ගැන සඳහන් කළොත් be interested not interesting. be interested not interesting right සාමාන්‍ය පද දෙකක් right අපි ලිහලා බලමු මොකද්ද මේ පද දෙකේ ඇතුලේ තියෙන අර්ථය කියලා. be interested කියලා කියන්නේ අනිත් කෙනා ගැන genuinely interest වෙන්න කියලා කියනවා. ඔයා ඉන්ට්‍රස්ටිං කියලා පෙන්වන්න යන්නේ නැතුව right දැන් අපි හැබැයි ගොඩක් වෙලාවට කරන්නේ ඒකනේ. අපි උත්සාහ කරන්නේ අපි හොඳට දේවල් දන්න දැන් අර මම වීඩියෝ එක පටන් ගන්න වෙලාවෙදිත් කිව්වේ ඒකනේ. අපි දේවල් දන්න අපිට දේවල් පුළුවන් අපි දේවල් ලස්සනයි කියලා පෙන්වන්න උත්සාහ කරන එක. ඒකේ වැරද්දක් නැහැ. අතර මේක අපි ඒ විදිහට කරාට ගැටලුවක් නැහැ. නමුත් අපි ඊට වඩා අඩු කාලයකින් පුද්ගලයෙක් දිනා ගන්න පුළුවන් කියලා කියනවා කවුරු හරි කෙනෙක් ගැන ඉන්ට්‍රස්ටඩ් කියලා පෙන්වුවොත් එහෙම. මේ සම්බන්ධයෙන් වෙච්ච ප්‍රැක්ටිකල් එක්සැම්පල් එකක් මගේ මේ රියල් ලයිෆ් එකේ මුහුණ දුන්න දෙයක් ගැන මම ඔබට සඳහන් කරන්න. right මේ තවස් කීපයකට කලින් මම අපේ අලවිකරුවෙක් සමග ගියා ඔහුගේ කස්ටමර් කෙනෙක් මුණ ගැහෙන්න. ඔහු ඇත්තටම කම්පැනි එකක MD කෙනෙක්. එතෙන්දී අවශ්‍ය වුණේ ඔහුට රක්ෂණය පිළිබඳ දැනුවත් කිරීමක් කරලා අපි ඔහුට අවශ්‍ය රක්ෂණ සේවාවක් ලබා දෙන එක තමයි අපි කරන්න සූදානම් වුණේ. ඉතින් ඔබ දන්නවා මේ රක්ෂණය කියන එක මේ දේ වටිනාකම පොඩක් ඒත්තු ගන්නන එක ටිකක් ලේසි නැහැ. ටිකක් අපි හිතන තරම් පහසු නැහැ. ඉතින් ඔහුට මම මේ රක්ෂණයේ තියෙන වැදගත්කම අපි පැහැදිලි කරා. අපි කරන්නේ මොන වගේ දේවල්ද? අපි මොන වගේ සමාගමක්ද කියන එක ගැන අර පැත්තෙන් බැලුවොත් මම මේ ඉන්ට්‍රස්ටිං වෙන්න උත්සාහ කරා මේක ඕනේ කියලා කියන්නේ. ඉතින් ඔහු මේක පිළිගන්න සූදානමක් පෙන්වුවේ නැහැ. ඔහු කිව්වේ දිගටම කිව්වේ ඔහුට මුදල් තියෙනවා. ඉතින් රක්ෂණයක් අවශ්‍ය නැහැ කියන අන්නේ පැත්තෙන් තමයි කතා කරේ. නමුත් මම ඒකට කිව්වා අපිට මුදල් තිබුණත් අපිට රක්ෂණයක් අවශ්‍ය වෙන අවස්ථා තියෙනවා මෙන්න මෙහෙමයි කියලා අපි පැහැදිලි කරා. නමුත් ඔහු ඒක පිළිගන්න සූදානම් වුණේ නැහැ. ඉතින් මම මගේ මාවත වෙනස් කළා. මම මාවත වෙනස් කළා. මම ඔහු ගැන ඉන්ට්‍රස්ට් වෙන්න පටන් ගත්තා. මම ඔහුගෙන් ඇහුවා මේ ආයතනය ඔබ කොච්චර කාලයකට කලින්ද ආරම්භ කළේ කියලා. වෙලාවට මම මේ මීටින් එක මේ කස්ටමර් නැත්නම් මේ පාරිභෝගිකයා හම්බෙන්න මොහොතකට කලින් වාඩිලා ඉන්නකොට පොඩි වෙලාවක් තිබ්බ ඔහු මීටින් එකක් ඉවර කරනවා. මම කම්පැනි වෙබ්සයිට් එකට ගිහලා බැලුවා මොන වගේ ආයතනයක්ද කොයි කාලෙද පටන් අරන් තියෙන්නේ කියලා. ඉතින් මම ඇහුවා අවුරුදු 10කට කලින් නේද පටන් අරන් තියෙන්නේ. ඉතින් කොහොමද ජර්නි එක පටන් ගත්තේ කියලා. ඔබ විශ්වාස කරන්න එතනින් එහා මේ කොන්වර්සේෂන් එක දිගටම අරන් ගියේ මම කිව්වා මේ MD මැනේජින් ඩිරෙක්ටර්. ඇයි අපි ඔහු ගැන ඉන්ට්‍රස්ට් වෙන්න පටන් ගත්තා. ඔහු ගැන කතා කරන්න පටන් ගත්තා. හැමෝම කැමති තමන්ගේ දේවල් ගැන කතා කරන්න අනිත් කෙනෙක්ගේ දෙයකට සවන් දෙනවට වඩා. ඉතින් ඔබට කෙනෙක් දිනා ගන්න අවශ්‍ය නම් ඔබට පුංචි කැපකිරීමක් කරන්න සිද්ධ වෙනවා. ඒ තමයි මම ඉන්ට්‍රස්ටිං කියලා පෙන්වන්න යන්නේ නැතුව අනිත් කෙනා ගැන ඉන්ට්‍රස්ට් වෙන එක. එයා ගැන තොරතුරු විමසා බලන එක. රයිට් මම කියන්නේ මේ
ඕපදූප නෙමේ ඔහුගේ ඇචීවමන්ට්ස් ගැන කතා කරන එක ඔහුගේ වටිනාකම් ගැන කතා කරන එක. ඒ වගේම සමහර වෙලාවට ප්‍රශ්න දෙකක් අහනකොට ඔබ හරි ට්‍රැක් එකට වැටෙයි ඔහු ගැන දිගටම කතා කරයි. ඉතින් විශේෂයෙන්ම අලෙවි ශාස්ත්‍රයේ ඉන්න අයට මේක ඉතාම වැදගත් වෙනවා. මොකද අපි කෙලින්ම අපේ භාණ්ඩය හොසේ වලයි කරන්න යන්නේ නැතුව ඒ පාර්ශවය පිළිබඳ පොඩි උනන්දුවක් දක්වනවා කියලා පෙන්වනවා. ජෙනුවලි ඉන්ට්‍රස්ට් වෙන්න ඕනේ. ඒක අර මුරුංගත් තිබීමක් නෙවෙයි. ඉතින් මම මතු කරපු විදිහට මම මේ කාරණා මතු කරපු විදිහට ඉතින් හැම වෙලෙම මිනිස්සු කැමති තමන් ගැන කතා කරන්න. ඉතින් අපිට කෙනෙක්ව දිනා ගන්න අවශ්‍ය නම් අපිට කෙනෙක්ව ඉන්ෆ්ලුවන්ස් කරන්න අවශ්‍ය නම් අපිට සිද්ධ වෙනවා පුංචි කැපකිරීමක් කරලා අනිත් කෙනාව දිනා ගන්න ඔහුගේ කතාවට සවන් දෙන්න. ඒක අපි දෙවෙනි කාරණාව විදිහට තමයි කතා කරේ. ඊළඟ කාරණේ තමයි how to get best out of an argument. ඒ කියන්නේ ආගියුමන්ට් එකක බෙස්ට් ගන්නෙ කොහොමද? right ආගියුමන්ට් එකක් ඇතුළතදී දිනන්නේ කොහොමද කියන එක. right මේ පොතේ සඳහන් කරන ඉතාම වටිනා කියන දෙයක් තමයි ඒක. මම පුද්ගලිකව ඒ පාඩම කියවට පස්සේ පොතේ කොටස කියවට පස්සේ මම ඒක ජීවිතයට ඇතුළත් කරගත්තා. කොහොමද ආගියුමන්ට් එකක් ඇතුලේ දිනන්නේ කියන එක. right ආගියුමන්ට් එකක් ඇතුලේ දිනනවා කියලා කියන එකෙන් තියෙන්නේ නැහැ. ආගියුමන්ට් එක දිනනවා කියන එක. එතකොට ඒක කාරණා දෙකක්. එකක් ආගියුමන්ට් එක දිනන එක සහ ආගියුමන්ට් එක ඇතුලේ දිනන එක. ඉතින් ඔබට තෝරා ගැනීම දෙකක් තියෙනවා. එකක් ඕනේ නම් ඔබට ආගියුමන්ට් එක ඇතුලේ දිනන්න පුළුවන්. එහෙම නැත්නම් ආගියුමන්ට් එක දිනන්න පුළුවන්. මේකේ තියෙන වෙනස තමයි මිත්‍රෝනි ඔබ ආගියුමන්ට් එක දින්නොත් ඔබ පුද්ගලයා නැති කරගන්නවා. right ඔබ පුද්ගලයාව පරාද කරගන්නවා. ඔබ ආගියුමන්ට් එක ඇතුලේ දිනනවා කියලා කියන්නේ ඒ පුද්ගලයාව දිනා ගන්නවා කියන එක. හැබැයි ආගියුමන්ට් එක දිනනවා කියලා කියන්නේ ඔබ ඉදිරිපත් කරන ප්‍රස්තුතය මේ ඔබ ඉදිරිපත් කරන දේ දිනනවා කියන එක. ඉතින් ටිකක් හිතලා බලන්න පොඩි වෙලාවක් අරගෙන ඔබ මේ කරපු සමහර ආගියුමන්ට්ස් සමහර අයත් එක්ක එකතු වෙච්ච මේ සංවාදවලදී ඔබ ඉදිරිපත් කරන මතය තමයි ඔබ විශ්වාස කරන්නේ. හැබැයි අනිත් කෙනා ඉදිරිපත් කරන මතය ඔව් විශ්වාස කරනවා. අපි කොච්චර ෆැක්ට් බේස් කරගෙන අපි ස්ටෝරීස් බේස් කරගෙන ඒක සපෝට් කරන්න උත්සාහ කරත් අනිත් පාර්ශවය ඒක විශ්වාස කරන්නේ නැහැ. විශේෂයෙන්ම දේශපාලන මේ ආගියුමන්ට්ස් right ඒ වගේ දේවල්. අනිත් දේවල් උනත් එහෙමයි. එතකොට ඔබට ආගියුමන්ට් එකක් ඇතුලේ දිනන්න ඕනේ නම් හොඳම දේ තමයි පොතේ සඳහන් කරනවා the best argument that you win is the argument that you avoid කියලා. ඒ කියන්නේ ඔබට කරන්න පුළුවන් හොඳම දේ තමයි ඔබට ආගියුමන්ට් එකක් avoid කරන එක තමයි at all cost අපි උත්සාහ කරන්න ඕනේ ආගියුමන්ට් එකක් නැති කරන්න. right ආගියුමන්ට් කරන්න. right okay ඔයා කියන කාරණේ හරි. මොකද මට මගේ කාරණේ දිනා ගන්න නෙමෙයි ඕනේ. මට පුද්ගලයා දිනා ගන්නයි ඕනේ. ඔබ විශ්වාස කරන්න එහෙම පුද්ගලයා දිනා ගත්තොත් ඔබට අර ආගියුමන්ට් එක දිනලා ෆැක්චුවලි ෆැක්ට් බේස් කරගෙන ඒක කළාට වඩා කෙනෙක්ව ඉන්ෆ්ලුවන්ස් කරන්න පුළුවන් සහ ඒ හරහා වටිනාකමක් ලබා ගන්න පුළුවන්. ඒ හරහා ඔබට ඒ පුද්ගලයා දිනා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේ පොතේ මේ සඳහනත් කරනවා රයිට් ආගියුමන්ට් කරන්න යන්න එපා. ආගියු කරත් ඔයාට පුද්ගලයා නැති වෙලා යනවා. ආගියුමන්ට් එක ඇතුලේ පුද්ගලයා දිනා ගන්න කියලා කියනවා. රයිට් ඊළඟට අන්තිමට මේ පොතේ සඳහන් කර තවත් වටිනා කරුණු දෙකක් තියෙනවා. අපිට ඔබට හිතෙන්න පුළුවන් මේක සාමාන්‍ය දෙයක් කියලා. හැබැයි සිනහවීම right අපි ගොඩක් වෙලාවට සමහර අයත් එක්ක අපි කතා බහ කරද්දී අපිත් එක්ක ඉන්ටරැක්ට් කරද්දී අපි දකින දෙයක් තමයි ඒකල පොඩක් හිනහා වෙනවා අඩුයි right ඔබ පොඩ්ඩක් හිතලා බලන්න ඔබට පුළුවන් නම් කෙනෙක් එක්ක හිනහා වෙන්න. ඒ කියන්නේ මේ කන්වර්සේෂන් එකක් පටන් ගන්නකොටම කන්වර්සේෂන් එකක් ස්ටාර්ට් කරනකොටම එහෙම නැත්නම් අපි කෙනෙක් අප්‍රෝච් කරද්දිම අපිට පොඩ්ඩක් හිනහාවෙන් කතා කරන්න පුළුවන් නම් ඒ අයත් එක්ක ගොඩාක් අපිට රිලේෂන්ෂිප් එක බිල්ඩ් කරන්න පුළුවන්. ස්පෙෂලි මම දැකලා තියෙන දෙයක් තමයි මම පබ්ලික් ස්පීචස් කරද්දී මම ස්පීචස් කරද්දී ගොඩාක් අය කියන දෙයක් තමයි ස්ටේජ් එකට ඇවිල්ලා හිනහ වෙනකොට අපි ගොඩක් කනෙක්ට් වෙනවා කියලා. ඉතින් හිනහව කියලා කියන්නේ කෙනෙක්ව කනෙක්ට් කරගන්න පුළුවන් දෙයක්. රයිට්. ඔබ මිලියන ගානක ආභරණයක් කරේ පැළඳගෙන සිටියත් වැඩක් නැහැ. ඔබට බිලියන ගානක වටිනාකමක් දෙන ආභරණයක් තියෙන ඔබේ naturally හම්බෙලා ඒ තමයි සිනහව. ඉතින් හැම වෙලේම සිනහ වෙන්න. අන්තිම කාරණේ තමයි මේ පොතේ තවත් මතු කරන කාරණයක් ඕනම language එක තියෙන sweetest language එක මොකද්ද? මම විනාඩියක් දෙන්න කමෙන්ට් කරන්න බලන්න පුළුවන් නම් ඕනම language එක තියෙන sweetest word එක. ඒ කියන්නේ ඒ language ඒ word එක ඕනම language එක සමානයි. මොකක් වෙන්න පුළුවන්? right ඒ තමයි අපේ නම. right මිනිස්සුන්ගේ නම් මතක තියාගෙන කියන එක.
රයිට් විශේෂයෙන් පරිණත දේශපාලකයෝ ලෝක දේශපාලකයෝ වුණත් පත්කරගෙන ඉඳලා තියෙනවා අය පිටිපස්සෙන් එයාගේ ළඟ එක්කෙනෙක් ඉන්නවා කවුරු හරි කෙනෙක් හම්බුනහම එයාගේ නමයි බෑග්ග්‍රවුන්ඩ් එකයි මොකක්ද කියලා කියන්නේ රයිට් එතකොට එයා කෙලින්ම නම කියලා තමයි කතා කරන්නේ එතකොට බලනවා මිච්ඡර දැවැන්ත චරිතයක් මගේ නම දන්නවා ෂා කියලා යාට පොඩි අර ඒ පුද්ගලයාත් එක්ක කනෙක්ට් වෙන්න ගොඩක් හොඳ සුහදභාවයක් ඇති වෙනවා රයිට් කළා බලන්න මාත් ඔක පර්පස්ලි කරලා තියෙන සමහර තැන්වලදී විශේෂයෙන්ම පුහුණු වැඩසටහන් කරද්දී සමහර අයගේ නම් මම ස්පෙસિෆිකලි මතක තියාගෙන ඉඳලා ඊළඟට හම්බුනහම මම නම කියලා කතා කරනවා නැත්නම් කාගෙන් හරි නම අහනවා මෙයාගේ නම මොකද්ද කියලා නමෙන් ගිහිල්ලා කතා කරනවා රයිට් එහෙම වුණාම ඒ අයට හම්බෙන සුහදත්වය වැඩි සමහරට මම නම්බර එකක් ආවම ටක් ගාලා සේව් කරගන්න. ඒතකොට ඒගොල්ලෝ ආපහු කතා කරනකොට මම කෙලින්ම නම කියලා කතා කරනවා. ඔයාලගේ මගේ නම්බරේ තියෙනවද? අනේ කොච්චර හොඳද කියලා අන්න ඒ වගේ තමයි කන්වර්සේෂන් යන්නේ. ඉතින් අර ඉතුරු ටික අපිට ගොඩ දා ගන්න ලේසි, හදා ගන්න ලේසි අපිට මේ වගේ නම් වලින් කතා කරොත්. ඉතින් මිතුරනි අපි කාරණා ගොඩක් කතා කරා. පුළුවන් නම් මේ පොත අරගෙන කියවන්න. How to win friends and influence people කියන පොත. මම කියව පොත දෙපාරක් කියවුවා. බොහොම ලස්සන පොතක්. මේ පොත ආශ්‍රය කරගෙන මම පුහුණු වැඩසටහනකුත් නිර්මාණය කරන්න හිතාගෙන ඉන්නවා. දවසක අපිට රිලේෂන්ෂිප් බිල්ඩින් වලට ඉතින් පොත පුළුවන් නම් හොයාගෙන කියවන්න. බොහොම කොටස් කීපයකට විනාඩි කීපයකින් මේ පොතේ දේවල් කියන්න බෑ. ඒ වගේ ගොඩාක් ලෙසන්ස් තියෙන ගොඩාක් ස්ටෝරීස් එක ගොඩාක් ෆැක්ට්ස් එක තියෙන ලස්සන පොතක්. අරගෙන පුළුවන් නම් කියවන්න. ඉතින් ඔබේ ජීවිතේට වටිනාකමක් එකතු කරගන්න. ඉතින් මෙතනින් බලයි දන්නේ නැහැ. ඉතින් කවුරු හරි කෙනෙක් මෙතනින් අයින් වෙලා යනවා නම් ප්ලීස් අපේ Scott 99 motivation YouTube channel එක subscribe කරන්න. bell icon එක click කරන්න. එතකොට මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. මොකද මගේ channel එකේ 94ක් දෙනා වීඩියෝ එක බලලා යනවා subscribe කරන්නේ නැහැ. ඉතින් ඒ නිසා මම ආරාධනා කරනවා subscribe කරන්න කියලා. යාළුවන්ටත් share කරන්න. මේ වගේ වටිනා කියන වීඩියෝ එකකින් ආයි පාරක් හම්බෙන්න බලාපොරොත්තු වෙයි. ආදර සමගන්න. ඔබට ජය වේවා.